මං වළඳපු ගිලන්පස ටික මගේම මෑණියෝ වළඳනවා. මෑණියොත් ඉතින් මං වගේම මහණ වෙලා හිටියනේ කාලයක්. මං වළඳපු ගිලන්පස ටික තමයි වළඳන්නේ දැන්. සතුටුයි සතුටුයි. මේ ඩේසි අක්කලයි ගෙදර. මේ මට ඉතින් ගිලන්පස පූජා කළා මේ. ඒක මෑණියොත් වැළඳුවා. ඒකත් හොඳයි. ඒකත් බොහොම හොඳයි. ඒකත් සාමාන්‍යයෙන් නොවන දෙයක් නේ. අම්මා මහණ දැන් ඔය ඉන්න පන්සලේ ගොඩාක් ඉන්න හාමුදුරුවෝ. ඉන්නවා මෑණියෝ ඉන්නවා. ගොඩාක් මහණ වෙලා මෑණියෝ මහණ වුණා කලින් මෑණියන්ට මම කලින් දන් දුන්නා. දැන් මෑණියන්ට මෑණියෝ මට දන් දෙනවා. ඒ වගේම මගේ ගිලන්පස ටික මෑණියෝ වැළඳුවා. ඒ මගේ මව්තුමියනි බොහෝ දුක් විඳගෙන තමයි මෑණියෝ අපි ලොකු මහත් කරේ. බොහෝ දුක් විඳගෙන. එම නිසා මං මෑණියන්ට ප්‍රාර්ථනාවක් කළා සසර වසන තුරු මගේම මෑණියෝ වෙන්න කියලා. ඒ තරම් වටින මෑණියෝ කෙනෙක් මට ඉන්නේ. තෙරුවන් සරණයි. මගේ මෑණියන්ටත් සියලු සහෝදර සහෝදරියන්ටත් සියලු සත්වයන්ටම යහපතක්ම වේවා..